මීට පෙර වීඩියෝ එකේදී 1931 ඩොනමෝර ආණ්ඩුක්‍රම ප්‍රතිසංස්කරණ යෝජනා අතර වැදගත් යෝජනාවක් වෙන සර්වජන ඡන්ද බලය සම්බන්ධයෙන් කතා කරා. දැන් මේ වීඩියෝ එකෙන් මම මෙයාලගේ යෝජනාව වන රාජ්‍ය මන්ත්‍රී සභාව නම් ව්‍යවස්ථාදායක සම්බන්ධව කතා කරන්න තමයි බලාපොරොත්තු වෙන්නේ. එතකොට දැන් 1833 කෝල්බර් කැමරන් ආණ්ඩුක්‍රම ප්‍රතිසංස්කරණයෙන් තමයි ප්‍රථම වතාවට ව්‍යවස්ථාදායක සභාවක් හඳුන්වා දීලා ව්‍යවස්ථානුකූල පාලනයකට අපේ ලංකාව යොමු කරන්නේ. ඉතින් ඒකට ප්‍රතිඵලයක් විදිහට දැන් 1931 ක්‍රියාත්මක වන ව්‍යවස්ථාදායක සභාව හැඳින්වුවේ රාජ්‍ය මන්ත්‍රී සභාව කියලා. එතකොට මේක ප්‍රධාන ලක්ෂණ දෙකක් තියෙනවා. එකක් තමයි බලය වගකීම එක්තැන් වූ ආයතනයක් වෙනවා. අනික තමයි ව්‍යවස්ථාදායක කාර්යයට අමතරව විධායක කාර්යයට සම්බන්ධ වීමේ හැකියාවත් ලැබෙනවා. ඉතින් මේ විදිහට අපිට රාජ්‍ය මන්ත්‍රී සභාව සම්බන්ධව හඳුනා ගන්න පුළුවන්. අපි මෙහි ඊළඟට අවධානය යොමු කරන්න ඕනේ මේකේ සංයුතිය සම්බන්ධව. සංයුතිය බැලුවොත් එහෙම මේකේ 61 දෙනෙක් හිටියා. ඒ වගේම ඒ 61 දෙනා පත් වුණ විදිහ තමයි මම මේ පෙන්නලා තියෙන්නේ. එතකොට ආණ්ඩුකාරවරයා නාමකරණයෙන් 8 දෙනෙක් පත් කරා. මේ 8 දෙනා ආණ්ඩුකරු පත් කරේ සුළු ජාතීන් වෙනුවෙන්. මේ සර්වජනයන් ඡන්ද බලයෙන් පත් කරපු 50 දෙනා මේ 50 පත් කරේ සරල බහුතර නියෝජන ක්‍රමය හරහා. ඒ වගේම මෙතන දැනගන්න ඕනි කාරණාව තමයි සරල බහුතර නියෝජන ක්‍රමය ප්‍රථම වතාවට හඳුන්වලා දෙන්නේ 1920 මැනින් ආණ්ඩුක්‍රම ප්‍රතිසංස්කරණය හරහා. ඊට පස්සේ ඊටු 3 දෙනා පත් කරේ රාජ්‍ය නිලධාරීන් විදිහට නීති ලේකම්, මුදල් ලේකම්, මහ ලේකම් මේ 3 දෙනා පත් කළේ රජන විසින් නිල බලයෙන්. ඒ වගේම අනෙක් කාරණාව තමයි මෙහි ප්‍රධානය බවට පත් වුණේ කතානායකවරයා. ඒ වගේම මේ රාජ්‍ය මන්ත්‍රී සභාවේ නිල කාලය වසර 5යි. නමුත් මෙන්න මෙතන පත් කර රාජ්‍ය නිලධාරීන් තිදෙනාට ඒ වසර 5 වළංගුනේ නැහැ. මොකද එයාලා රැජින විසින් නිල බලෙන් තමයි පත් කරන්නේ. රැජිනගේ කැමැත්ත ඇති තාක් දුරට එයාලට ඒ ධූරය දරන්න පුළුවන්. ඔන්න විදිහට අපිට තම සරලව සැකෙවින් රාජ්‍ය මන්ත්‍රී සභාවේ සංයුතිය කොයි ආකාරව පැවතුනාද කියන එක හඳුනා ගැනීමේ හැකියාව පවතිනවා. ඉතින් ඊළඟට අපි දැන් කතා කරන්න ඕනේ මේකේ මම මුලින්ම කිව්වා මේකේ ප්‍රධානියා වුණේ කතානායකවරයා. ඔහු පත් කරන්නේ මංගල සැසිවාරයෙන්. ඒ වගේම කතානායකවරයා නොමැති අවස්ථාවල මෙම ධූරේ කාර්යයන් ඉටු කිරීම සඳහා නියෝජ්‍ය කතානායකවරයෙක්ද පත් කරනවා. ඒ වගේම ව්‍යවස්ථාදායක සභාවේ ප්‍රධාන කාර්යභාරය බවට පත් වුණේ නීති සම්පාදනය. ඉතින් නීති සම්පාදනය මේ කරාට පස්සේ එම ඒ කියන්නේ පනත් කෙටුම්පතක් නීතියක්වත් පනතක් බවට පත් කරන්නේ මේ තුල ආණ්ඩුකාරවරයා විසින්. ආණ්ඩුකාරවරයා ආකාර 6ක් යටතේ මේක සඳහා අනුමැතිය දෙනවා. අනුමැතිය දීම, අනුමැතිය නොදීම, අනුමැතිය දී ක්‍රියාත්මක කිරීමට මාස 6ක් කල්පමා කිරීම, සංශෝධන සහිතව හෝ රහිතව පසු හරවලා යැවීම, අනුමැතිය දී රැජිනගේ අනුමැතිය ලැබෙන තුරු ප්‍රමාද කිරීම සහ රාජ්‍ය මන්ත්‍රී සභාවේ 3න් 2කින් අනුමැතිය ඉල්ලා සිටීම. ඔන්න ඔය ආකාර 6ට අනුමැතිය ලබා දීම සිද්ධ කරනවා. ඒ වගේම මම මුලදී සඳහන් කරා මේකේ ප්‍රධාන කාර්යයක් තමයි ව්‍යවස්ථාදායක බලතල වලට අමතරව විධායක බලතල ක්‍රියාත්මක කරන්න පුළුවන්. ඒ විධායක බලතල වෙන්නේ මේ තියෙන විධායක යෝජනා ඉදිරිපත් කිරීම, විධායක කාරක සභා පරීක්ෂා කිරීම සහ මූල්‍ය පාලනය. ඔන්න ඔය විදිහට යාලට විධායක කාර්යද සම්බන්ධ වෙන්න මේ ව්‍යවස්ථාදායකට හැකියාව ලැබුණා. 1924 මැනින් ඩෝයෙන්ෂර් වගේ බලය වගකීමයි විතන් වෙලා තිබෙන්නේ නැහැ. මේකේ ඒ ව්‍යවස්ථාදායක බලය විධායක බලය එක් ආයතනයකට එකතු වෙලා ක්‍රියාත්මක වුණා. ඒ වගේම මේ රාජ්‍ය මන්ත්‍රී සභාව ගැන අපි කතා කරනකොට දුවේ පුතේ අවධානය යොමු කරන්න ඕනේ අනෙක් කාරණාව තමයි මේ ව්‍යවස්ථාදායක ස්වාධිපත්‍ය පිළිබඳව. ඇත්තටම මේකට ව්‍යවස්ථාදායක ස්වාධිපත්‍ය බලයක් හිමි වුණේ නැහැ. ඉතින් අපි ඊට කලින් බලමු මොකද්ද මේ ව්‍යවස්ථාදායක ස්වාධිපත්‍ය බලය කියලා කියන්නේ. ව්‍යවස්ථාදායක ස්වාධිපත්‍ය බලය කියන්නේ පිටස්තර ආයතනයකින් හෝ පුද්ගලයෙක්ගේ බලපෑමකින් තොරව නීති සම්පාදනය කිරීමට තියෙන උත්තරීතර බලයට තමයි මේ ව්‍යවස්ථාදායක ස්වාධිපත්‍ය බලය කියන්නේ. නමුත් ඇත්තටම මේ රාජ්‍ය මන්ත්‍රී සභාවට ව්‍යවස්ථාදායක ස්වාධිපත්‍ය බලය හිමි වුණේ නැහැ. ඒ සම්බන්ධ බලපෑම කරුණු විදිහට ගත්තොත් එහෙම මේ රාජ්‍ය මන්ත්‍රී සභාවන ව්‍යවස්ථාදායක කියන්නේ නිදහස් ලංකාවේ නිර්මාණය කරපු ව්‍යවස්ථාදායකයක් නෙවෙයි. ඒ වගේම හැමෝම ඡන්ද බලයෙන් පත් උනේ නැහැ. මොකද මෙන්න මෙතනින් අපිට ඒ බව වැටහෙනවා. මේ මෙතන මේ තියදලා පත් කරලා තියෙන්නේ රැජින විසින්.
සරෝජන ඡන්ද බලෙන් පත් කරලා තියෙන 50ක් වගේ පොඩි පිරිසක්. එතකොට සරෝජන ඡන්ද බලෙන් නෙමෙයි හැමෝම පත් වෙලා තියෙන්නේ. ඒ වගේ මෙන්න මෙතන දක්වලා තියෙන රාජනිලධාරී තිදෙනාගේ බලපෑම ප්‍රබලවම මේ ව්‍යවස්ථාදායක තුළ ක්‍රියාත්මක වුණා. ඒ වගේම මෙයාට හැකියාව තියෙනවා නව ව්‍යවස්ථාවක් පනවන්නත් පවතින ව්‍යවස්ථාව වෙනස් කිරීමටත් ප්‍රබල බලතල ප්‍රමාණයක් තිබ්බා. ඒ වගේම අනෙක් එක තමයි මෙයාලට විදේශ ආරක්ෂක සහ පරිපාලන කියන බලතල මේ ව්‍යවස්ථාදායකට හිමි වුණේ නැහැ. මෙන්න මේ නිසා 1931 ඩොනමෝන ආණ්ඩුක්‍රම යටතේ ක්‍රියාත්මක වෙන රාජ්‍ය මන්ත්‍රණ සභාව තුළ ඒ කියන්නේ ව්‍යවස්ථාදායක ස්වාධිපත්‍ය බලය ක්‍රියාත්මක වුණේ නැහැ. ඉතින් මේ ඔන්න ඔය ආකාරයට අපිට මේ ඊටමත් කෙටියෙන් සරලව ඔයාලට පැහැදිලි වෙන ආකාරයෙන් මම මෙන්න මේ රාජ්‍ය මන්ත්‍රණ සභාව සම්බන්ධ කරුණු ඉදිරිපත් කරා. ඉතින් අනෙක් කාරණා තමයි මම මේකදී කියන්න ඕනේ. දැන් මම මෙතන මේ සම්බන්ධව කරුණු ඉදිරිපත් කරා වගේම තමයි ඔයාලා මේක කොලයක් අරන් සටහන් කරගත්තොත් මේ සම්බන්ධව ප්‍රශ්නයක් ආවොත් ඔයාලට පිළිතුරක් ලියන්න ඕනි ආකාරයෙන්ම තමයි මම මේ කරුණු එකින් එක පෙළගස්සලා තියෙන්නේ. ඉතින් ඔයාලා ඒ කරුණු ටික ලියාගෙන ඒ විදිහට පාඩම් කරගත්තොත් මේ සම්බන්ධව මේ පිළිබඳව එක්සෑම් එකේ ප්‍රශ්නයක් විදිහට ආවොත් ඔයාලට ඉතාමත් පහසුවෙන් සරලව ලියා ගන්න හැකියාවක් තියෙනවා. ඒ වගේම මම කියපු කරුණු තමයි සරලව කියු නිසා ඔයාලට පාඩම් කරන්නත් හැකියාවක් තියෙනවා. ඉතින් මේ වීඩියෝ එක ඔයාලට තේරෙනවා නම් එකපාරක් නෙවෙයි තවත් පාරක් බලන්න. මොකද එතකොට අපේ කනට ඇහෙනකොට අහ ලියනකොට මේ එකපාරෙම ඔයාලට මේ කරුණු ටික මතකයේ තබා ගන්න හැකියාව තියෙනවා. ඉතින් මේ වීඩියෝ එකේ මම ඔයාලත් එක්ක කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ එච්චරයි. ඉතින් මම ඊළඟ වීඩියෝ එකෙන් මේ සම්බන්ධ ඉතර යෝජනාව සම්බන්ධව කතා කරන්න බලාපොරොත්තු වෙනවා. දැන් මම මේ වීඩියෝ එක මෙතනින් අවසන් කරනවා. ඉතින් මම ප්‍රාර්ථනා කරනවා මේ සම්බන්ධ හොඳ දැනුමක් ඔයාලා හැමෝටම ලැබේවා කියලා.